අපේ මිනිස්සු බං මේ කියන දේ මේ මතක නැති මිනිස්සු ඉන්නේ මචං. ඒ කියන්නේ සතියක් යනකොට මිනිස්සුන්ට මේ දේවල් අමතක වෙනවා. මොනවද මිනිස්සු කිව්වේ? ලොකු සීන් කිව්වා ගෝටාබේ ගෝ හෝම් කියද්දි ලොකු සීන් කිව්වා අපිට VIP කියලා ආයි රතවාහන නැහැ. ඇම්බුලන්ස් එකට විතරයි අපි ඉඩ දෙන්නේ. ඉතින් ඒ වගේ ලොකු දේවල් කියලා අද මොකද්ද වෙලා තියෙන්නේ කියලා ඇත්තටම මේ මිනිස්සු දිහා දකිනකොට ඇත්තට අපිට විලි ලැජ්ජයි. ආ මිනිස්සුනේ ඇත්ත දැකපන්. හරිද? මේ අපිට මතකයි ගෝටාබේ ගෝම් ඕම් කියනකොට කපුටු කාක්කා කක් ඒ වගේ සීන් ටිකක් අපිට මතකයි. ඉතින් අපි ආයි අපි අරගලේ ආරම්භ කරනවා නම් අපිට ඇයි අපිට VIP වාහන නැහැ. අපිට හරිනම් ජනතාවට ඒගොල්ලෝ සර් කියලා කතා කරන්න ඕන. අපි ඒගොල්ලෝ සර් කියන්න ඕනේ නැහැ. හරිද? ඒගොල්ලෝ අපේ ජනතා සේවකයෝ කියන්නේ ජනතා සේවකයෝ ජනතාවට තමයි සර් කියන්න ඕනේ. අපි මොකටද ඒගොල්ලෝ කියලා සර් කියන්නේ? ආ? ඒකද ඇත්ත ක්‍රමේ? ඒකද හරි ක්‍රමේ? वचने वचने कवदावत वचने रचने अपीट VIP वाहन ने अपीट मुनवाद VIP वाहन अपीट तीन एंबुलेंस हदसी हदसी लेडा अपीट रजगत अर्द अभी होने आरंभ करो पिंटू रनिल गेदर पाल पिंटू रनिल गेदर पाल अन्े वगे लसन तालेट बोले कदली बेरला पटांगानी रनिल राजपक्ष गिदरवन अरगले मुकद मेगोलो किसीम के मेतने किसीम मेकने मेतिवर ने अतिया के किसीम उलवे अदास मे जन मते मेक जन मते मेक विनस्करण बे विवस्तावन मे अरस्तावन मेस्तावन मुनस्ताव मत मेक विनस्करण बे जन मते विनस्करण बे हरज जनता विरुद्ध न जनता वेकट विरुद्ध आ विरुद्ध विरुद्ध विधियट तेदी मेतिवर ने नोदी इनके या मुकद करें मुकद आप स्थानिकर बल बलता प्रदर्शन करें उच्चर बलता मुकड़ बलता बुलेट साली नद बुले हिंगोद बलता दीप मेतिवर ने मुनवाद मेकर लंकावधि दिन विहिल मुकद रज कमा मुकद रज कमा जनता वेगर कमति रज बलात्कार बीमट बहिन्नो अर बहि बेहला बेहला पिस्सा को तनिक पार्लमेंट तनिक पिस्सा को याको अभी बलंगे विवस्ताव कऊद मे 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 अपीट मे अटमगुल विवस्तावली अटव अटमगुल विवस्ताव पोहट पोहट पाक्षको ओ हेम पाक्षको मे जनमतेट कमति लुकूट दलह पे कट्टे अरयागे कट्टे इमे कट्टे ओ ओ प्रतिक्षेप अयवे प्रतिक्षेप करो प्रतिक्षेप कर मेतिवर ने दिन्नो अयो बल कर बेरी हाँ कर लें पंगा कर लो मिन कल साल कर नाकट वहाँ कवदाव कलेगुन साल मकीन का मतक दिया अभी ये अने अनिल महत्व आट पुलवांग ओन दे अक्कर मम वाकन ओन तन पैंगना वोट मरण पुलवांग ओन दे अक्रा किसी अड्लू चरित साहतिक दाने तम अभी मेम कथा कर चरित साहतिक दाने हेम ग्राम चरित साहतिक दाने वाथिंग अभी मे कथा कर वेरद अने नड़दा किसी अड्लू अने नड़दा ओन दे ओन तनक लेती බයගෙන නාමයක් ගෑවිලා නැහැ. මොකද එදා හිටිය ගෝටාබේ ගෝ හෝම් කියන වචනේ හිටපු මිනිස්සු තමයි අපි. හරිද? ඒ වචනේ තවමත් අපි ඉන්නවා. හරිද? මොකද අදල් මිස්ටර් පාලකයක් දැන් ලංකාව පාලකයෝ නම් ලංකාව තුල පාලනය කරන්නේ මේ එදා උගලට මතකද මේ ඔය ආර්ථික අර්බුදයට ඔය ඉන්න ඇමති මණ්ඩලයම වගේ කිව්වුතු නැද්ද? ආ බන්දුල ගුණවර්ධන ඇමති හිටියේ මොකේද? ඒගොල්ලෝගේ ඇමති මණ්ඩලෙන් මොකද්ද වුණ අඩුපාඩු? ඒ ඔක්කොටම මේ ආර්ථික අපරාධයට ඔය ඔක්කොම සම්බන්ධ නැද්ද? මේ මුදල් ඇමති මුදල් ආජිත් නිවාර කබ්ලා ඒගොල්ලෝ විතරද ඔකට සම්බන්ධ? නෑ ආර්ථික අපරාධයට ඔය සියලු දෙනාම සම්බන්ධයි. සියලු දෙනාගේම මේ කිසිම මේ තීන්දුව తీරන ගැනීමේ දුර්වලතාවය හින්දා තමයි ආර්ථික අර්බුදය ඇති වුණේ. ඉතින් ඕක මේ ඕක වෙනස් කරන්න බෑ. මොකද එතකොට ඒගොල්ලෝ අදාර් මිස්ටයි. ඒගොල්ලෝ අදාර් මිස්ට වෙලා අවසානයි. ඇයි මේව තේරුම් ගන්න බැරි? මේ බොරුවක් කියන්නේ නැහැ. මේ වැරද්දක් කියන්නේ නැහැ. මේ ඇත්ත දේ. ආ? පේනවද වෙන දේවල් පේනවද? මිනිස්සු කී දහක් මැරෙනවද කියලා පේනවද? අම්බල මේව නවත්තපන්. මේව නවත්තන්න නැති කාලයක් මිනිසුනේ. උඹලා නැකිටින්න නිවට විදියට ඉන්න තා කාලයක් මිනිසුනේ. ආයි කතා කරන්න දෙයක් නැහැ. බලට සෝභාදාමෙන් හරි විඳවන්න වෙන එක වෙනවා. ඒක හොඳට මතක තියාගනින්.
ඔබලා නැගිටපන් නිවටිය විදිහට ඉන්නපා නැගිටලි වල ඇත්ත වෙනුවෙන් සටන් කරපන් ඇත්ත දිරන්න කටයුතු කරපන් ඉක්මනට මැතිවරණයක් තිබ්බනම් මේ කිසිම ගැටලුවක් නැහැ මේ කිසිම ප්‍රශ්නයක් නැහැ අරගල කරන්නෙත් නැහැ මේව කරන්නෙත් නැහැ අරව කරන්නෙත් නැහැ ඉක්මනට මැතිවරණයක් දුන්නා නම් ඉතින් ඒක තමයි මේ අපි දැක්ක සුපෝවේදී කට්ටියක් ඇවිල්ලි වෙලා යම් දේවල් ටිකක් වෙනවා හරිද ඒ ඒ ඒ දේවල් ඒ දේවල් උනාට පස්සේ ඊට පස්සේ ඒගොල්ලෝ සමාව ගත්තා හරි ඒක ගැටලුවක් නැහැ එතන වැරද්දක් වුණා නම් සමාව ගත්තා කියේ මොකක් හරි ඉතින් ඒගොල්ලොටත් එකතු වෙන්න පුළුවන් ඉක්මන් මැතිවරණයක් ඉල්ලන්න ඉක්මන් මැතිවරණයක් තියලිවරලා මේක මේක නේ ඒගොල්ලොටත් පුළුවන් මාධ්‍ය හමු සාකච්ඡාවක් තියලිවරලා ඉක්මන් මැතිවරණයක් ඉල්ලලා මේ අර්බුදය විසඳ ගන්න ක්‍රමයක් ක්‍රමවේදයක් අපිට හදලා දෙන්න කියලා ඒගොල්ලොටත් ඉල්ලන්න පුළුවන් ඉතින් ඒක තමයි ව්‍යුත්තේ නැත්තම් එක එක ගහමරා ගැනීම නෙමෙයි ව්‍යුත්තේ මොකද කලින් අරගලේ ආර්ථික අර්බුදේ මතු කරපු අරගලේ ආ දුක් විඳ කවුද ජනතාව ඒ වගේම හෝටල් කට්ටිය ආ සියලු දෙනා ඒකේ දුක් විඳි. ඉතින් ඒ අපරාධකාරයෝම පාර්ලිමේන්තුවේ ඉන්නකොට තවත් කවර කතාවද? ඉතින් ඕවා ඔළුවට ගන්න. ඕවා ඔළුවට ගන්න නැතුව මේ මනසේ තියාගන්න නැතුව කවදාවත් ඕවා මේව කරන්න එපා. මේ අපිට දුකයි. ඇත්තම මේ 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 උඹලා මේ එදා වේල විතර ක්ලෝස් කරගෙන ඉඳලා වැඩක් නැහැ. අනාගතය දිහා බලපන්. උඹලගේ දරුවෝ දිහා බලපන්. අපි මෙච්චර විඳවනවා නම් ඒ දරුවෝ කොච්චර විඳවයිද? උඹලට ඇයි මේක තේරුම් ගන්න බැරි? නිවට වෙන්න එපා. නැගිටපන්. ඇත්ත වෙනුවෙන් නැගිටපන්. අනිවාර්යෙන් මේ සටන ජයග්‍රහණය කරන එක ජයග්‍රහණය කරනවා රනිල් මහත්තයෝ ඔයාට යන්නම වෙන එක යන්නම වෙනවා අපි හරියට අරගලේ කරන්නේ අපි සර්ව සාධාරණ වර්ගලේ කරන්නේ අපි මේ සටන ජයග්‍රහණය කරන එක ජයග්‍රහණය කරනවා ඔයා බුද්ධිමත් නම් ඔයා මේ කියපු වචන ටික හොඳට හදවතට ගන්න ඇත්තද නැත්තද කියලා ඔයාම තීරණය කරන්න රනිල් මහත්තයෝ අනිවාර්යෙන් මේ සටන ජයග්‍රහණය කරන එක ජයග්‍රහණය කරනවා ඒක 100ට 1000ක් විශ්වාසයෙන් කියන්නේ අරගලිය ජය වේවා සත්‍ය ජයදරණී මගේ මාතෘභූමියට මම උතාන් නිමන්ත තෙරුවන් සරණයි।